හායි යාළුවනේ කොහොමද ඔයාලට මම මේ පෙන්වන මැෂින් එක බ්‍රදර් ජපන් මැෂින් එකක් පෝටබල් මැෂින් එකක් කස්ටමර් කෙනෙක් මේක ගෙනත් දුන්න මැහෙන්නේ නැහැ කියලා මේකේ අවුල තිබ්බේ ඔයාලට පේන ඇති මෙතන මේ රොටරි කැරකෙන ඒ හුක් එක වැඩ කරේ නැහැ සහ මේ ෆීඩ්බැක් එක හරියට වැඩ කරේ නැහැ. දැන් මම මේ මැෂින් එක ගලවලා තින්නේ මට අවුල සෙට් වුණා. අවුල තියෙන්නේ මෙන්න මෙතන. මම ඔයාලට පෙන්නන්න මෙන්න මෙතන මේ ඇනේ ගැලවිලා තිබ්බ මේකේ. මම ගලවද්දී ඇනේ තිබ්බේ නැහැ හැබැයි මේක ගැලවිලා තිබ්බේ. මෙන්න මේ ප්ලාස්ටික් එක වැඩ කරේ නෑ. මේ ඇනෙන් තමයි මේ බාර් එකට සෙට් වෙන්නේ. මේ ප්ලාස්ටික් කෑල්ල වීල් එක. ඒකෙන් තමයි මේ හුක් එක කරකවන්නේ. ඒක තමයි මේක අවුල තිබ්බේ. දැන් මම එතනට ඇනයක් දාලා තියෙන්නේ. මැෂින් එක නම් දැන් වැඩ වහන්න තමයි තියෙන්නේ. ඊට කලින් පොඩි වැඩ වගේක් තියෙනවා මේක කරන්න. මේ ලෙඩේ නම් හරි ඒත් ඉතින් අපි වැඩක් බාර දුන්නම හරියටම කරනවා. ඉතින් මේකේ මේ මෝටර එහෙම නන්න මේවා එහෙම මේ ඩස්ට් එක බැඳිලා තියෙන්නේ. ඒවා හැම ඔයිල් කරන්න ඕනි. එතකොට ග්‍රීස් නම් අවුලන්නේ. ග්‍රීස් වේලනේ තියෙනවා. මේ පැත්තේ ඔයිල් කරන්න ඕනි. ඉතින් මැෂින් එක සර්විස් කරලම මේක හයි කරන එක තමයි අපි කරන්නේ කස්ටමර් ගෙනාවට. ඔයාලට ඉතින් මේ වගේ මම ඔයාලට වීඩියෝ එක දාන්නම් මේක සර්විස් කරාට පස්සේ. මේ තියෙන්නේ මේකේ කවර් එක. අනිත් එක මේක අර නිකන් මැෂින් වගේ නෙමෙයි මේ. අනිත් මැෂින් ගලවලා තියෙන එළින් තියෙනවනේ ඔයිල් ගන්න එහෙම පුළුවන්. මේ පෝටබල් මැෂින් වල අවුල තියෙන්නේ මේ. ඔක්කොම ඇතුලේ තියෙන ප්ලාස්ටික් කවර් එක ඇතුලේ. ඒ හින්දා හරියට සර්විස් එක කරලා දුන්නාම කස්ටමර්ට සැටිස්. දැන් ඔයාලට පේන තියාලනේ මේ මැෂින් එකේ කලින් මෙතන මේ ඔක්කොම ඩස්ට් එක මම දැන් සුද්ධ කරලා තියෙන අයින් කරලා පින්සලකින් පීදාලා මේ මැෂින් එකේ මේ මෝටර වලට එහෙම ඔයිල් එහෙම කාලයක් යනකොට අඩු නැති වෙනවා. ඔයිල් වේලෙනවා. ඒ වෙලාවට ඉතින් මේම ඔයිල් කරන්න ඕනේ. දැන් මේ මැෂින් එකේ අවුල තිබ්බේ මේව නෙමෙයි. මැහෙන්නේ නැති කේස් එකනේ තිබ්බේ. ඉතින් මම දැන් බලලා අපි වැඩක් කරනකොට ඉතින් හරියට කරන්න බෑනේ. ඒතකොට කස්ටමර් කෙනෙක් වුණත් අපි ළඟට එන්නේ. මම මේක කරලා තින් දැන් මේ මෝටර එකේ මේවා හැම ඔයිල් කරනවා. සර්විස් එක ඉතින් හරියටම දෙනවා. අනිත් එක තමයි අපෙන් වැඩක් කරාම මේ කස්ටමර්ට කරේ මොනවද ඒව ඔක්කොම පෙන්වන්න පුළුවන්. මොකද මේ වගේ මැෂින් ඇතුළේනේ තියෙන්නේ මේ ඔක්කොම ප්ලාස්ටික් කවර් එක ඇතුළේනේ. කස්ටමර්ට බලා ගන්න විදියක් නැහැ නේ. එළියෙන් නෙමෙයිනේ තියෙන්නේ. මේ දේවල් දැම්මයි කියලා කියන්න විතරයි පුළුවන් අපිට. බලන්න බෑ. අපේ එහෙම නෑ. අනිත් එක තමයි මේ මැෂින් එකට මේ සාමාන්‍යයෙන් දාන්නේ මැෂින් ඔයිල් දාන්නේ මේ මැෂින් වලට කොහොමද දාන්නේ මැෂින් ඔයිල්. මම දැන් මේ එන්ජින් ඔයිල් දාන්නේ මේකට මේ මොකද මැෂින් ඔයිල් එකේ thickness එක අඩු හින්දා ඉක්මනට වේලෙන්න බලනවා. මේ මැෂින් එක ගලවලා එපායින් ඔයිල් කරන්න. ඒ නිසා එන්ජින් ඔයිල් දැම්මයි කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද කාලයක් තියෙනවා. ඔයිල් එක ඉක්මනට වේලෙන්නේ නැහැ. ඒක එන්ජින් ඔයිල් දාන්නේ. නැත්නම් මැෂින් ඔයිල් තමයි මේකට දාන්න ඕනේ. කොහොම තමයි ඉතින් සර්විස් එක වෙන්නේ මේ මැෂින් එකේ. කස්ටමර් ගෙනාවේ නම් මේක මැහෙන්නේ නැහැ කියලා. ඊට අමතරව ඉතින් අපි අනිත් වැඩ ටිකත් බලලා දෙනවා. එහෙම කස්ටමර් නිකන් මැෂින් එක ඒ වැඩේ විතරක් කරලා දෙන්නේ නැහැ.
ආයි යාළුවනේ කොහමද මැෂින් එකේ කන්ඩිෂන් එක මම ප්ලාස්ටික් කවර් ඔක්කොම හොදලා මැෂින් එක දැන් ඇසෙම්බල් කරලා තියෙන්නේ. මේකේ අවුල තිබ්බේ අර ඔයගලන්ට මම කියපු ලෙඩේ තමයි. මැෂින් එක මැහෙන්නේ නැහැ, ෆීඩ් වෙන්නේ නැහැ. මැෂින් එකම සම්පූර්ණයෙන් ඔයිල් කරලා ග්‍රීස් කරලා තියෙන්නේ දැන්. මේ කන්ඩිෂන් එක කස්ටමර් ගෙනාවු කන්ඩිෂන් එක ඔයගලන්ට මම පෙන්නුවා කලින් වීඩියෝ එකේ. දැන් කන්ඩිෂන් කොහමද? ඔයගොල්ලෝ මැෂින් එකක් දෙනකොට මේ කන්ඩිෂන් එක තමයි ඔයගලන්ට දෙන්නේ. ගන්නකොට විදියට නෙමෙයි.